මොකද අයියෝ මොකද මේ ලේ පෙරාගෙන මූණ තඩිස්සි වෙලානේ. මොකද මේ මොකද උනේ? ඒක බේත ගන්න නම් දොස්තර මහත්තයා මං ඉස්පිරිතාලෙට ආවේ. ඒක මිසි මට ගාගෙන ගාගෙන ගියා අප්පෝ. එහෙම මේ මිසිලා නිකන් ගහන්නේ නෑ නානා. මොකක් හරි වැරදක් වෙන්න ඇති. එක්කෝ මේ කොහේ හරි ගැල ගැහුවද බුලත් කාලවත්. එහෙම නැත්නම් මේ බිත්ති වල යන්නද? එහෙම මොන හරි වෙන්න ඇති. නිකන් මිසිලා ගහන්නේ නෑ. අයියෝ නේ එහෙම මේ කෙල ගැහුවා නම් ඒක මිසි මට ගැහුවා කමක් නෑ. මං කෙල ගැහුවේ නෑනේ. ආ හොඳයි කියමු බලන්න මොකද උනේ කියලා. මට දැන් මේක දැනගන්න එපා. ඌ දොස්තර මහත්තයා. හරි නානා චූබරාව නම් අර කතා කරලා කාගෙන් හරි අහලා ටොයිලට් එකක් තියෙන තැනක් බලලා එතෙන්ට යන්න එපා. ඉතින් මොකද ඔය කරගත්තේ? ඒක තමයි දොස්තර මහත්තයා මං මිසිගෙන් ඇහුවේ. ඒක දොස්තර මහත්තයා මම ඒක මිසිට කිව්වා මට චූබරෙන්ද චූ කරන තැන පෙන්නන්න කියලා. මට ඒක තේරුනේ නෑනේ. මෙන්න මිසි මට කෝගෙන කෝගෙන ගියා අප්පා..